හෙට තරම දෙක කොල්ලෝ. ගලවන්න ඕනේ හොඳේ. දැන් කියයි නෑ උඹ ඔව්. දැන් කියයි දුර ගැහුවා අම්මට දෙක වහල් වල උඩ ඉඳන් ගැහුවා. ඔව් ඉතින් උඹ අර ඩෙසර්ට් එක නෑ, නෑ. දෙකක් ගැහුවා, ෂොට් දෙකක තැන් දෙකක ගැහුවා. නෑ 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 එකයි මගේ කිල් බලහන්. වරෙන් වරෙන් ඇතුලෙන් වරෙන් ඇතුලෙන් වරෙන් කොහෙද බං යන්නේ හාවා මෙහෙ ඉන්නේ මෙහෙන් ආවා. ආව තමයි මූණ ඉස්සරහට බෝල් එක. මෙහෙ ඉන්නේ. ඒ එතකොට අර පැත්තේ පය කරේ මොන බූරුවෙක්? නෑ එහා පැත්තේ අර ඌ අවධානය ගන්නවා එහා පැත්තේ එක. ඔව්, ඔව්. අවධානය චන්දු අයියා ඔතන බෝල් එකක් ගහලා ඉර කරපන්. අපරාධ බං ඩෙසර්ට් ඔහෙන් ගහපන්. ඔහෙට ආවා මං ඒකනේ කිව්වේ බෝල් හරි, හරි, ඔළුව ගියා. ආ ගියා. ඔළුව නම් ගියා පුතේ. මේ බලපන් මේ මුම් මේ මුම් මචං මේ තොරන් බලනවා වට කර කර මේ. ඔව් ඔව්. බෝල් ගහන්න එපා පිච්චෝ. ෂැඩෝ. උන් එකපාරට පැන්න ගමන් ගහලා ඉතින්. කනා පාරක් හරි වැටුනොත් අපේ තුනයි ඉඳන් ඒ බෝල් ටික අරපන් උගේ. මොකද බං? මේ මොනාද බං මේ මේ ඇතුලෙත් ගහනවා මේ. ආ මේ ඔකට යන්න දියන් ඔකට යන්න දියන් යන්න දියන් ඔකට යන්න දියන්. යන්න දියන් කොහෙද හරි යන්න දියන්. ඔතන නෑ යන්න එපා. ඒ ෂැඩෝ වැදුන කාරණේ පොකුරක් වැදුනා. මට ෂැඩෝ බෝල් ගහපු නැති කෑල්ලේ වැදුනා. දැක්කා. ෂැඩෝ බෝල් ගහගෙන උඹේ කවරින් එකේම ගහන. ඔහොම පස්සෙන් එලවන්න එපා බොරු වැඩක්. ඔව් ඊට පස්සේ එක එකව අල්ලනවා බං. මේ මට මේ මොනාද බං මේ උඩත් නැග. මෙන්න ඌ ජොයිස්ටික් අදිනවා ඒ පාර. ඒ මට පැන ගන්න බැරුව ගියා බං. ඒ ෂැඩෝ පරිස්සම්. ඒ ඒ ඔය කල් ඒ බලපන්. ඒ පරිස්සම කරගන්න තියෙන චාන්ස් එක. ගහමු අරින්නේ කාගෙන්ද බෝල් එක? මගේ මගේ. ඒ ඒ ඒ සෝන් එක ඒත් බෝල් එක කියලා බං. අනේ රතු බෝල් දෙක බං. රතු බෝල් දෙක බං මගේ. ඒ ඒක තමයි අයින් ආ, ගියා ඔළුව. ඉඳපන් ඈ. ඒ හීල් වෙන්න දියන් හීල් වෙන්න දියන් හීල් වෙන්න දියන්. ආ හරි හරි අන්තිමට ගන්න. ඒ ෂැඩෝ යම සෝන් එක සෝන් එක. මෙහෙට්ට වරෙන් බිජ්ජු. ඒ වෝල් අයින් කරපන්. ගහන්න එපා ගහන්න එපා. එනවා ළඟ ළඟ එනවා එනවා එනවා. නෑ වරේ. ඒ එන්න දීපන් බං එන්න දීපන් බං. ආය කොහෙටද බං එන්න ආයේ කොහෙන්ද? ඒ වෝල් අයින් කරපන්. අත්ුණා මාව ගහන්න එපා අන්තිම සෝන් එකේ. වැදුන ඔළුවට. අයියෝ. හරි, හරි. අම්මට නයිස් බං. ඇදලා ගැහුවේ ඇදලා ගැහුවේ ඈ. බලි. අර ඔහෙත් පාරක් ගැහුවේ. පාරවල් වලට මැරුන්නේ නෑ බං. මේ කඩු අයියේ මාව ගන්නකෝ. වරෙන් වරෙන් උඹත් වරෙන් උඹ රාජකීය හමුදාව එක්කම වරෙන් හතරක්. ආ හරි. හරි උඹලා දෙන්න ගහනවා අපි හතරට. උඹලා දෙන්න ගහනවද? අනේ පලයන් බයි යන්න. ඒ කලිසම. කෝ කලිසම? සදු අයියේ. ඈ තරු අර ගලවපු කලිසමක් ඇති අරන් එන්නකෝ ඩස්ට්බින් එකේ. මේ මම ඉන්වයිට් එකක් දැම්ම ඔය ඉන්වයිට් එක දාලා තියෙන්නේ. මේ මම ගහලා තියෙන්නේ ලැග් වෙන්නේ නැත්තේ ලැග් වෙන්නේ ඇයි මුගේ ලයිව් එකක් දාගෙන මම ගහලා තියෙන්නේ. අම්මට. දෙන්න. ඩිස්කෝඩ් ඉන්න ගමන් මං ගැහුවේ. ඔන්න මං ගලවන්න යන්නේ. ඔන්න මං ගලවන්න යන්නේ. අර අර ගලවපු කලිසමක් ගෙනල්ලා මෙතන දැන් බලන්න. අර මේ තියෙන හරි ගැලෙව්වා. අඩෝ. මෙන්න මෙන්න මචං මේන් කලිසම මේ එතකොට ඔය ඇදගෙන ඉන්නවා..